තාල තාල වල රාග තාල උදේ හව කන්නේ සිංහල වතාල. ලෝචි චූටි මොකද බං මේ ඔය කෝලම? උඹලා කොහෙද ඔහොම ඇඳගෙන යන්නේ? ඈ? අයියෝ අම්මේ අම්මා TikTok බලන්නේ නැද්ද? මේක තමයි අලුත්ම ට්‍රෙන්ඩ් එක. ඇවිදින වීඩියෝස් නේ. මේ වගේ සුකೃತම් විදියට ඇඳලා කොණ්ඩේ පාට කරලා කන කට නහය විදලා ඇවිදින විතරයි තියෙන්නේ. වීව්ස් එනවා බස බස ගාලා. මේ උඹට ඔහොම අඳින්න නෙමේ. උඹ ඔළුවෙන් හිටගෙන හිටියත් මට කමක් නෑ. නංගි ඕවට කම ගන්න එපා. ඒකිටවත් ඉගෙන ගන්න දීපන්. අර රටේ ලෝකෙ මිනිස්සුන්ට විහිළුවක් නොවී ඉන්න. අනේ අම්මේ අනේ අම්මේ මේ ඉගෙන ගන්න එක නම් ඕන වෙලාවක වුණත් කරන්න පුළුවන් නේ අම්මේ. මේ ට්‍රෙන්ඩ් එක තියෙන වෙලාවේ පොඩි ඇවිදින වීඩියෝ එකක් කරලා එන්නද අම්මේ? ලෝජි මේ උඹ තමයි මේ එක එක පිස්සු හදලා නංගිවත් නරක කරන්නේ හොඳේ. අනේ අම්මේ මේ අපි වෛරල් වුණොත් අම්මට නරකක් වෙලා තියෙයිද? අනිත් එක මේක හිට් වුණොත් අම්මේ ඊළඟ වීඩියෝ එකේ අපි අම්මවත් ඇවිද්දනවා නේ. සින්දුද? පාතාල තාල වල රාග තාල උදේ හව කන්නේ සිංහල. චූටි මයි පාටි එකට යනවා එන්න රෑ වෙයි. පාතාල තාල වල රාග තාල. අම්මේ. ඔව්. ආ උඹලා දෙන්න අදත් කොහේ හරි යන්න නේද? ලෝජි උඹ තමයි මේ නංගිවත් නරක කරන්නේ. චූටි කෙල්ල හොඳට පාඩම් කරගෙන ඉගෙනගෙන හිටියනේ දෙයියනේ. ඈ? අයියෝ අම්මේ ඉගෙන ගන්න එක ඕන වෙලාවක කරන්න පුළුවන්. ගිහින් එන්නම් අම්මේ. මේ බලපන් මේ බලපන් මම කිව්වේ නැද්ද? අර හොඳට හිටපු නංගි දැන් උඹ වගේම නරක වෙලා. බැලුවොත් ෆෝන් එකේ. මේකි ලැට් එකට යන්නෙත් ෆෝන් එක අරගෙන. අර මොකද්ද කෝස් එකක් කරන්න කියලා මගෙන් සල්ලි ගත්ත එක දවසක් පන්ති ගියේ නෑ. උඹලා දෙන්න ජීවිතේ විඳිනවා කියලා හැමදාම කොහේ හරි යනවා. අයියෝ අම්මේ මම අම්මට කිව්වනේ ඉගෙන ගන්න එක ඕන වෙලාවක කරන්න පුළුවන් කියලා. මම මේ ෆෝන් එකෙන් කරන්නේ අම්මගෙන් සල්ලි ඉල්ලගෙන කරන ඩබල් ඒටී එක තමයි. මම ඩබල් ඒටී කරන්නේ onlineaccounting.lk එකේ. ඉතින් ඕනම වෙලාවක ඕනම තැනක ඕනම ප්‍රමාණයක් ඉගෙන ගන්නත් පුළුවන්. ඔක්කොම ඔන්ලයින්. අනේ මං දන්නේ නෑ බං. උඹ හැම වෙලේම ෆෝන් එකේ ඉන්නකොට මම හිතුවේ මේ අක්කට වගේ උඹටත් ඕ ලෙවල් වුණ ගමන් මදන විෂය ගහලා කියලා. දැන් උඹට ඔය ඒ ලෙවල් ක්ලාස් එකේ ඩබල් ඒටී එකට ක්ලෑෂ් වෙන්නේ නැද්ද? කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ අම්මේ. මට කැමති වෙලාවක ඩබල් ඒටී ඉගෙන ගන්න පුළුවන්. ලංකාවේ ඕනම තැනක ඉන්න ඕනම කෙනෙක්ට onlineaccounting.lk එකේ ඩබල් ඒටී කරන්නත් පුළුවන්. 2019 ඉඳන්ම ඩබල් ඒටී ප්‍රයිස් විනර්ස්ලා වැඩියෙන් ඉන්නේ onlineaccounting.lk එකෙන් ඉගෙන ගත්ත අයනේ. ඇති යන්තම් පවුලේ එකෙක් හරි තැනකට යනවා. හෙලෝ හිටියා නේද ඔයා? හායි යාළුවනේ, ඔන්න මේ සැරේ ඕ ලෙවල් කරලා ඉවර වුණු ඔයාලට ඕන තැනක ඉඳන් ඕන වෙලාවක ඕනම වාර ගානක් ඩබල් ඒටී ඉගෙන ගන්න පුළුවන් හොඳම ක්ලාස් එක තමයි onlineaccounting.lk. onlineaccounting.lk කියන්නේ AAT ආයතනයේ අනුමත ආයතනයක් වගේම දිවයිනේ වැඩිම ප්‍රථමයන් සහ ප්‍රතිඵල බිහි කරපු ආයතනය. ඔයාලගේ ඒ ලෙවල් පන්ති වලට කිසිම බාධාවක් නැතුව AAT කරගෙන ජීවිතේ ඉස්සරහට යන්න පුළුවන් හොඳම ක්ලාස් එක තමයි onlineaccounting.lk. එහෙනම් අදම onlineaccounting.lk එකට ජොයින් වෙලා AAT පටන් ගන්න. මේ චූටි ඔන්න මුළු ගමම කතා වෙන උඹයි අක්කයි කරපු අර ඇවිදින වීඩියෝ එක ගැන. යමන් යමන් අද මාත් එනවා. අයියෝ අම්මේ මම මේ ක්ලාස් එකේ ඉගෙන ගන්න ගමන් ඉන්නේ. ඉගෙන ගන්න එක ඕන වෙලාවක කරන්න පුළුවන් නේ බං. ඕක onlineaccounting.lk. මේ මං සුන්දර විදිහට එන්නකෝ ඇවිදින වීඩියෝ එක.